අපි ඔයාලට පෙන්වන්න හදන්නේ ක්ලිපින් හෙයාර් රිප්ලේස්මන්ට් එකක්. 100 නැචරල් හෙයාර් වලින් හදලා තියෙන. ඉතින් දැම්මට පස්සේ දාලා තියෙන්නේ කියලාවත් හොයන්න බෑ. ඔයාලටත් පේනවා. ඔයාලගේ තුඩ කොණ්ඩේ මේ වගේ ගොඩක් අඩුයි නම්, හිස් මුදුන හරිය වටේට හොඳට කොණ්ඩේ තියෙනවා නම් ඔයාලට පුළුවන් අඩු ඒරියා එක කපන්නේ නැතුව මේ තියෙන විදිහටම තියෙද්දි හෙයාර් රිප්ලේස්මන්ට් එක කරගන්න. ඔයාලා හෙල්මට් එකක් පාවිච්චි කරනවා නම් මේක දාගෙන හෙල්මට් එකක් යූස් කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මේක දාගෙන නාන්නත් පුළුවන්, ස්විමින් කරන්නත් පුළුවන්. මේක නැතුව ඔයාලට ගෙදරදී ඉන්න ඕන නම් මේක ගලවලා තියලා නිදහසේ ඉන්නත් පුළුවන්. කොහේ හරි යනකොට විතරක් මේක දාගන්න ඕන නම් එහෙම ඔයාලට තනියම විනාඩියක් වගේ පොඩි කාලයක් ඇතුළත තනියම ලස්සනට ෆික්ස් කරගන්නත් පුළුවන්. ඉතින් ඒ කරගන්න විදිය හැමදේම අපි කියලා දෙනවා. හරිම පහසුයි. ගොඩක් පහසු මෙතඩ් එකක් ක්ලිපින් හෙයාර් රිප්ලේස්මන්ට් එක කියන්නේ. අපි මේ දෙකටම යූස් කරන හෙයාර් එක එකයි, කරන මෙතඩ් එකේ විතරයි වෙනසක් තියෙන්නේ. දෙකම 100% නැචරල් බ්‍රසීලියන් හෙයාර් එක තමයි අපි කරන්නේ. ඇත්තටම මේක දැම්මට පස්සේ දාලා තියෙන්නේ කියලා හොයන්නවත් බෑ. ඔයාලට කැමති විදිහට ඔයාලගේ මූණට මැච් වෙන විදිහට හෙයාර් එකට මැච් වෙන විදිහට හෙයාර් කට් එක වුණත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගෙත් මේ වගේ උඩ ගොඩක් කොණ්ඩේ අඩුයි නම් ඔයාලටත් ආසයි නම් මේ වගේ හෙයාර් එක ලස්සනට හදාගන්න අපේ You Shine Hair Solution Center එකට කෝල් එකක් දීලා ඇපොයින්ට්මන්ට් එකක් දාලා කන්සල්ටේෂන් එකක් අරගෙන ඔයාලට පුළුවන් හෙයාර් රිප්ලේස්මන්ට් එක කරගන්න. Number one hair solutions center in Sri Lanka, You Shine Hair Solutions Private Limited.